You think you're gonna die during one of those episodes. You know you're gonna die, but then you don't. Yeah, that's the cough. After I threw up, I could breathe. Once you get to the other side of it, you can breathe a little bit better. I mean, it's the weirdest thing. ආයුබෝවන් යුනිවර්ස් විත් විදු YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔබට වැදගත්ම තොරතුරක් අප ලබා දීම සඳහා මේ වීඩියෝ නිර්මාණය කරන ලදී. කොරෝනා වසංගතයේදී ඔක්සිජන් යනු අත්‍යවශ්‍ය ප්‍රතිකාරයකි. සිරුරේ ඔක්සිජන් ප්‍රමාණය නිවැරදිව තබා ගැනීම අත්‍යවශ්‍ය කරුණක් වන අතර එය පාලෑම මගින් කෘතිම ඔක්සිජන් සැපයීම කළ යුතුය. කොරෝනා වසංගතයේ හමුවේ සිදුවන වෛරස් ක්‍රියාකාරීත්වය හේතුවෙන් ශරීරයේ රුධිර සෛලවල ඇති ඔක්සිජන් ප්‍රමාණය අඩුවනු ඇත. ප්‍රමාණවත් ඔක්සිජන් නොමැති සෛල මිනිස් සිරුරේ ක්‍රියාකාරීත්වය අඩපණ කරයි. සියලු අවයව ක්‍රියාකාරීත්වය අත්හිටුවයි. එය මිනිසෙකු මරණය දක්වා කැඳවාගෙන යාමට හැකිය. එම නිසා කෘතිම ඔක්සිජන් ලබා දීම යනු ජීවිතය රැකගැනීමේ එක් ක්‍රමයකි. දැනට රටතුළ පවත්නා තත්ත්වය හමුවේ බොහෝ රෝගීන් නිවෙස්වල නිරෝධානය වන බැවින් ඔවුන්ගේ ජීවිත රැකගැනීම පිණිස ශරීරයේ පැවතිය යුතු ඔක්සිජන් මට්ටම පිළිබඳ දැනුමක් ලබා දීම මේ වීඩියෝවේ අරමුණයි. ලෝක සෞඛ්‍ය සංවිධානයට අනුව නිරෝගිමත් පුද්ගලයෙකුගේ ඔක්සිජන් මට්ටම 95%-100% අතර තිබිය යුතු අතර එය 94 දක්වා පාළ හගයන්හිදී වෛද්‍යවරයෙකුගේ යටතේ පරීක්ෂා කළ යුතුය. එනම් එය 90%-ට වඩා පහළ අගයකින් යුක්ත වීට හයිපොක්සියා නම් රෝගී තත්ත්වයට පත්වේ. එහිදී පපුවේ වේදනාව, හුස්ම ගැනීමේ අපහසුතාවය, හතිය, කලාන්තය, තොලකට වේලීම වැනි රෝග ලක්ෂණ මතුවේ. COVID-19 වෛරසයේ හමුවේ ඇතිවන මෙම රෝග ලක්ෂණ කලින් හඳුනාගෙන නිසි ප්‍රතිකාර ගැනීමෙන් සුවය ලබාගත හැකිය. එබැවින් නිවෙස් නිරෝධායනයේදී සිටින ඔබට ඔක්සිමීටරයක් භාවිතයෙන් තම සිරුරේ ඔක්සිජන් ප්‍රමාණය මැන බැලීමට පුළුවන්. එවිට නිසි ප්‍රතිකාර සුදුසු වේලාවන්හිදී ලබා ගැනීම මගින් COVID-19 වෛරසය හේතුවෙන් මිය යන පුද්ගලයන්ගේ ජීවිත රැක ගැනීමට උපකාරී වේ. මෙවැනි තොරතුරු දැන ගැනීමට අපේ YouTube නාලිකාව subscribe කර තබා ගන්න.